ඔයා ලොකු ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කර ඉද්දි ඔයාට ගෙදරින් යන්න වෙනවා. මං කියන්නේ එළියට. එහෙම නැත්නම් ඔයාලා රෑ වෙලා තමයි මේක ඩවුන්ලෝඩ් කරන්නේ. ඔයාට නිදිමත වෙනවා. ඔයාට මේක සම්පූර්ණයෙන්ම ඩවුන්ලෝඩ් වෙලා ඉවරනකන් ඉඳලා බෑ වගේ නෑ. එහෙම නැත්නම් ඔයා මොකක්යි TV සීරීස් එකක් ෆිල්ම් එකක් රෑ වෙලා බල ඉද්දි ඔයාට සාමාන්‍යයෙන් ගොඩක් දවස්වල මේ සුදුම නිින්ද යනවා. ඉතින් එතකොට ඔයාට ආපහු උදේට හැරෙනකන් ඔයා කම්පියුටර් එක ඔන් එකේ. එහෙමත්ම නැත්නම් හිතන්න ඔයාටද Zoom meeting එකක් එහෙමත් නැත්නම් ක්ලාස් එකක් තියෙනවා. ඒ වගේම ඔයාට කොහේ හරි යන්නත් තියෙනවා. ඉතින් ඔයා කරන දේ තමයි ඔයාගේ Zoom meeting එක එහෙමත් නැත්නම් ක්ලාස් එක ඔන් කරලා ස්ක්‍රීන් රෙකෝඩ් වෙන්න දාලා ඔයාලට පුළුවන් ඔයාගේ ගමන යන්න. ඒත් ඒකෙදින් තියෙන ප්‍රශ්න තමයි ඔයාගේ ආදරණීය කම්පියුටර් එක ඔයා ගමන ගිහින් එනකම්ම ඔන් එකේ තියෙන්නේ. එතකොට ඔයාගේ කම්පියුටර් එකේ එනර්ජි එක ඒ වගේම ඔයාගේ කනෙක්ෂන් එකේ data වැඩිපුර වැය වෙනවා. ඉතින් මේකට සොලියුෂන් එකක් විදිහට තමයි මේ auto shutdown කියන එක එන්නේ. ඔය ක්ලාස් එක ඉවර වෙනාට කම්පියුටර් එක shutdown වෙන්න දාලා ඔයාගේ ගමන ගිහින් නිදාසේ එන්න. එතකොට ඔයාගේ ගමන යන්නත් පුළුවන්. ඔයාට ක්ලාස් එකට ජොයින් වෙන්නත් පුළුවන්. ඔයාගේ ආදරණීය කම්පියුටර් එකත් ෆ්‍රී එකේ තියෙනවා. මම හිතන්නේ මම කතා කරා හොඳටම වැඩි. දැන් යමු අපි ටියුටෝරියල් එකට. සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා TecMeniya YouTube channel එකට. ඔයාලා මේ වගේ වීඩියෝ තවත් බලන්න කැමති නම් පහළ තියෙන ඔතපට subscribe button එක click කරන්න. වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මේක Windows 7, 8, 8.1, 10, 11 ඕන එකක හදන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ search bar එකට ගිහින් type කරන්න task scheduler කියලා. ඊට පස්සේ මේන එක click කරලා ඒක open කරගන්න. එතකොට ඔයාලට මේ වගේ window එකක් open වෙයි. මේ window එකේ මෙතන තියෙනවා create basic task කියලා. ඒක click කරන්න. එතකොට මේ වගේ එකක් pop up වෙනවා. මේකේ name කියන තැනින් ඔයා කැමති නමක් දෙන්න පුළුවන්. මම දෙන්නම් shutdown automatically කියලා. ඒ වගේ මෙතන description කියලා එකක් තියෙනවා. ඔයාලට කැමති නම් මෙතන description එකක් දෙන්නත් පුළුවන්. මම නම් මෙතන මොකද දෙන්නේ නැහැ. මම name එකට shutdown automatically කියලා type කරලා next දෙනවා. මෙතනින් ඔයාට මේ schedule එක හැමදාම වෙන්න ඕනිද නැත්නම් සතියට එකපාරක් වෙන්න ඕනිද නැත්නම් මාසෙට එක සැරයක්ද නැත්නම් එකපාරක්ද වගේ දේවල් select කරන්න පුළුවන්. ඉතින් මම මේක one time කියලා select කරලා next කරනවා. ඊට පස්සේ මෙතන වෙත් වෙන ඔයාට මේ schedule එක start වෙන්න ඕනේ දිනේ සහ වෙලාව. ඉතින් මම අද දිනේ දෙන්නම්. අද දිනේ දීලා ඊට එහා පැත්තෙන් වෙලාව මම select කරන්නම්. කීයටද මේක shutdown වෙන්න ඕනේ කියලා. මම 9:21යි තප්පර 21 දීලා next දෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා start a program, send an email, display message කියලා. මෙතනින් default වෙලා තියෙන start a program කියලා ඔයා ඒක එහෙමම තියලා next කරන්න. ඊට පස්සේ මෙතන browse කියන එක click කරන්න. ඒතර මේ වගේ window එකක් එනවා. සමහර විට ඔයා this PC එකට විතරක් open වෙයි. එහෙම වුණත් එහෙම ඔයා local disk C එක open කරලා ඒකේ Windows කියලා file එකක් තියෙනවා. ඒ file එක open කරලා ඒ file එක ඇතුලේ තියෙන system.This කියලා file එකක් ඒක open කරන්න. ඊට පස්සේ ඔයා මෙතනට එනවා. එතකොට මෙතන යට තියෙන file name කියලා ඔයා ඒක search කරන්න ඕනි. shutdown exe කියලා shut කියලා type කරාම යටින් ඔයාලට suggest වෙනවා shutdown.exe කියලා. ඔයා ඒක select කරන්න. ඊට පස්සේ මෙතනින් open කියන එක press කරන්න. ඊට පස්සේ මෙතන යටින් තියෙනවා add argument කියලා. මෙතනදී ඔයාලට පුළුවන් දැන් මම 9:21ට shutdown වෙන්න දුන්නේ. ඔයාලට පුළුවන් 9:21ට shutdown වෙන්නේ නැතුව 9:21ට countdown එකක් දෙන්න. උදාහරණයක් විදිහට 9:21ට එනවා තව විනාඩියකින් කම්පියුටර් එක shutdown වෙනවා කියලා. එතකොට ඔයා ඒලා හැරලා හිටියොත් ඔයාට ඒක cancel කරන්න පුළුවන්. එකපාරටම shutdown වෙන්නේ නැහැ. ඔයාලා 9:21ටම shutdown වෙන්න ඕන නම් මේ විදිහට type කරන්න. කෙටියයි s හිස්තැනක් කෙටියක් t හිස්තැනක් ඊට පස්සේ බිංදුව මේක දුන්නාම
හරියටම 9:21ටම ෂට්ඩවුන් වෙනවා. හිතන්න ඔයාට මේක ෂට්ඩවුන් වෙන්න ඕනේ විනාඩි 5කට පස්සේ කියලා. එහෙම වුණොත් එහෙම මෙතන විනාඩි 5 ටයිප් කරලා හරියන්නේ නැහැ. මෙතන ඔයා 300 තමයි ටයිප් කරන්න ඕනේ. මොකද මෙතනදී ඔයාට විනාඩි වලින් ටයිප් කරන්න බෑ. මෙතන තප්පර වලින් තමයි ටයිප් කරන්න ඕනේ. ඉතින් විනාඩි 5 තප්පර වලට කන්වර්ට් කරාම 300යිනේ. ඒක නිසා තමයි මෙතන මම 300 ටයිප් කරන්නේ. ඒත් මට ඕනේ දැන් මේක විනාඩියකින් ෂට්ඩවුන් වෙන්න. ඒ කියන්නේ 9:21ට 9:21කින් විනාඩියකට පස්සේ ෂට්ඩවුන් වෙන්න තමයි මට ඕනේ. ඒක නිසා මම මෙතන 60 ටයිප් කරනවා. මොකද විනාඩියකට තප්පර 60යිනේ තියෙන්නේ. ඒක නිසා මම මෙතන 60 ටයිප් කරලා next දෙනවා. next කරාම ඔයාට අවසාන වශයෙන් මෙතන බලා ගන්න පුළුවන්. අපි මෙච්චරලා හදපු හැම setting ගන්න. ඔයා දැන් මෙතන finish කියන එක click කරන්න ඕනි. ඊට පස්සේ හිතන්න ඔයාට මේ auto shutdown program එක delete කරන්න ඕනේ. එහෙම නැත්නම් නවත්තන්න ඕනේ කියලා. එහෙනම් ඔයාට කරන්න තියෙන්නේ මෙතන තියෙනවා task schedule library කියලා. එතනින් මේ මෙතන උඩින්ම තියෙන එකේ පහළට scroll කරගෙන යන්න. එතකොට ඔයාලට මෙතන පේනවා ඇති මම දුන්න නම තමයි shutdown automatically කියලා. ඒක මෙතන යටම තියෙනවා. ඔයා දුන්න නම අනුව මේක තියෙන තැන වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මම මේක right click කරලා මෙතන පහේ delete කියන එක click කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඒක delete වුණා. ඉතින් මම හිතනවා මේක ඔයාලට වැදගත් වෙයි කියලා. මොනවා හරි අලුත් දෙයක් ඉගෙන ගන්න නැති කියලා. එහෙම මොනවා හරි අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් like එකක් දාගෙන යන්න. මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න. අලුත්ම Windows 11 වල features 23ක් මෙතන වම් පැත්ත click කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඕනෙම කම්පියුටර් එකකට pen drive එකකින් Windows 11 install කරන විදිය මෙතන දකුණු පැත්තේ උඩ click කරලා ඔයාලට බලා ගන්න පුළුවන්. සියලු දෙනාටම සුබ දවසක්.